ඊට පස්සේ මේ පොඩි උන් මේ පැත්තට කොල්ලෝ ගංජා ගහනවද නෑ? නෑ, ඇත්තටම දන්නේ නැති හින්දා නැතුව ඇති. ඔය ඒ පැතිවල මේ පොඩි කොල්ලෝ අවුරුදු 17යි 16යි 18යි. දැන් බැලුවොත් කොල්ලොන්ගේ සාක්කු වල දුම් කළ පළුවක් හරි තියෙනවා. අත දාන්න එහෙම නෑ ඉන්න ගමන්. මොකද මේවාට මම මේ තරුණ මහත්තුරුන්ට කියන්නේ මේ බණ කියන වෙලාවෙන් පොඩි වෙලාවක් අරන්, සත්පුරුෂ දරුවනේ කාගේවත් අතකොළු නම් වෙන්න එපා. ඔය එක එකාගේ බයිසිකල් පිටිපස්සේ නැගලා යන එක නවත්තන්නකෝ. මේ ගම්වල කොල්ලෝ ඉන්නවා සල්ලි නැති හින්දා බයිසිකලයක් නෑ, ඔය මොකෙක් හරි පස්සේ හැමදාම යනවා. ඕක නවත්තන්න. ගෙදර අම්මට තාත්තට වතුර කලයක් ගේන්න. තේ එක බීලා කෝප්පේ පුටු යටින් තියලා යනවා. බත් එක්ක කාලා පිගාන හෝදන්න. අවුරුදු 23යි තාත්තා තමයි රෙදි හෝදන්නේ. ලැජ්ජ නැතුව කලිසම ගලවලා දොරෙන් දාලා යනවනේ. තරුණයෝ කොල්ලෝ හොඳ පෞරුෂයක් තියෙන්න ඕනේ. ඔය පිට ගිහිල්ලා පිට මිනිස්සුන්ගේ වැඩ හෝගාලා. ඒ හින්දා මේක අපි හදන්න ඕනේ..